ඔයා දන්නවද Facebook එකේ නම මුලින්ම Facebook නෙමෙයි කියලා? ඒ වගේම ඔයා දන්නවද ඇයි අපිට මාක් සකර්බර්ග් අයියව Facebook එකෙන් බ්ලොක් කරන්න බැරි කියලා? අද මම අරගෙන ආවේ Facebook එක ගැන ඔයාලා දන්නේ නැති පුදුම හිතෙන කරුණු 10ක් ගැන. මුල්ම කාලේ Facebook login page එකේ තිබුණේ සුපිරි නළු අල් පැසිනෝගේ මූණක් කියලා ඔයා දන්නවද? ඔයා දන්නවද Facebook එකේ මේන් කලර් එක නිල් පාට වුණේ මාක් සකර්බර්ග් අයියට රතු කොළ පාට පේන්නේ නැති වර්ණ අන්ධතාවයක් තිබ්බ කියලා? ඔයාලා දන්නවද අද අපි පාවිච්චි කරන ලයික් බටන් එකට මුලින්ම දාන්න හිටපු නම තමයි අවුසම් බටන් කියන එක. ඔයාට Facebook එකේ ඕනම කෙනෙක්ව බ්ලොක් කරන්න පුළුවන් වුණාට ඔයාට බෑනේ මාක් සකර්බර්ග් අයියව බ්ලොක් කරන්න. ඔයා දන්නවද Facebook එකේ මුල්ම නම තිබ්බේ The Facebook කියලා. 2005 දී තමයි ඔය The කියන කෑල්ල අයින් කළේ. ඔයා දන්නවද Facebook එකේ බග් එකක් හොයාගෙන ඒක Facebook එකේ රිපෝට් කරොත් ඔයාට මුදල් තෑගි ගන්න පුළුවන් කියලා. ලෝකේ ගොඩක් අය Facebook පාවිච්චි කරාට 2009 ඉඳන් චීනය ඇතුලේ Facebook තහනම් කියලා දන්නවද? ඔයාට කෙලින්ම සකර්බර්ග් අයියාගේ ප්‍රොෆයිල් එකට යන්න ඕන නම් /4 කියලා ගහලා යන්න. ඔයා දන්නවද අද වෙනකොට Facebook එකේ මිලියන 30කට වඩා මැරිච්ච මිනිස්සුන්ගේ ඇකවුන්ට් තියෙනවා කියලා? ඔයා දන්නවද ඔයාට ඕනේ නම් Facebook එකේ ලැන්ග්වේජ් එක පයිරට් නැත්තම් මූදු මංකොල්ලකාරයන්ගේ ලැන්ග්වේජ් එකට මාරු කරගන්න පුළුවන් කියලා ඔයා දන්නවද? ඉතින් මේ කරුණු 10න් ඔයගොල්ලන් නොදන්න කරුණු කීයක් තිබ්බද? පහළින් කමෙන්ට් කරන් යන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ දැනගන්න අනිවාර්යයෙන්ම මගේ පේජ් එකත් ෆලෝ කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මම ඔයාලගේ ශබ්රි..